Inside Storeroom, brought to you by Flash Digital Bank Account, powered by Commercial Bank. පරිස්සමට ගෙදර ඉඳන් ඕනම ගනුදෙනුවක් කරන්න. ෆ්ලෑෂ් ඇප් එක සමග ගෙදර ඉඳන් ෆ්ලෑෂ් account එකක් ඕපන් කරන්න. ඕනම ගිණුමකට මුදල් හුවමාරු කරන්න. ඕනම බැංක් එකක account එකක් ෆ්ලෑෂ් ඇප් එකට ලින්ක් කරන්න. බිල්පත් ගෙවීම් ගෙදර ඉඳන්ම කරන්න. ෆ්ලෑෂ් ඇප් එක ඔබේ ස්මාර්ට් දුරකථනයට ඩවුන්ලෝඩ් කරගන්න. ගෙදර ඉඳන් ෆ්ලෑෂ් account එකක් අදම ඕපන් කරන්න. හැමදාටම ගැලපෙන ඩිජිටල් බැංක් එක ෆ්ලෑෂ් කමර්ෂල් බැංකුවේ. Now he's made the journey to Sharjah. Today, of course, is the last qualifying match between Sri Lanka and Netherlands. Azam standing by. Azam, good afternoon to you. How is the weather in Sharjah and how are things looking as far as today's match is concerned? Well, so I think, it was same as Abu Dhabi and but today, very surprisingly, I saw large crowds already kind of trying to get into the stadium. So I think we will have a full house of Sri Lankans today because a lot of Sharjah, there is a lot of Sri Lankans living, and then there's another thing that you don't need a PCR to get into the ground, because in Abu Dhabi that was the issue, because I was with an embassy official who had 200 tickets and they needed a 72-hour PCR to get into the ground. So now in Sharjah that restriction is not there, so people can come in without a PCR report, so you can expect a full house of Sri Lankans, and this is the first time that Sri Lanka didn't practice yesterday in Sharjah, so they'll be getting to the ground for the first time this afternoon, so that'll be an interesting contest. මොකද බය වෙලා වගේ මම එකයි බැලුවේ මේ ඒ කියන්නේ මේ කවුරු කතර PCR නොකර එන එකට බය වෙලාද නැත්තම් නෙදර්ලන්තෙන් මේ එහෙම පොඩි බයක් තියෙනවා, මොකද මේ අබු ඩාබි වල මේ දැන් ඔයගොල්ලන්ට PCR කරනවද අපිව PCR කරනවනේ, දැන් කොහේ හරි අහුනොත් එහෙමයි මෙහෙ මොනවා වෙනවද කියලා තාම දන්නේ නැහැ. මේ මොකද ජර්නලිස්ට්ලාට ඔය කියන්නේ already vaccinated නේද? ඔව් double vaccinated. නමුත් ඉතින් ඔක කියන්න බෑනේ ඉතින් මොනවා වේද කියලා. මේ මොකද මේ මම ග්‍රවුන්ඩ් එකට යන්න කලින් නෑ මං හිතුවා නෙදර්ලන්ත කණ්ඩායම ශ්‍රී ලංකා කණ්ඩායමට ගහයි කියලා පොඩි නිකන් එහෙම බීතියක් ඇති වෙලා දිනවද දන්නේ නැහැ කියලා. මේ මහේල ජයවර්ධන මං හිතන්නේ එහෙම නෑ නේ. මෙහෙම නම් එකක් නැහැ මට පේන විදිහට. මේ නමුත් අර ලොකු ක්‍රවුඩ් එකක් අද මේක අපිට තේරෙනවා. අර දැන් අර අපි සාමාන්‍ය අර ප්‍රේමදාස ගාවට ගියොත් එහෙම අර මැච් එකට කලින් අර කට්ටිය නිකන් එන්න පටන් ගන්නවා වගේ. අන්න ඒ වගේ පොඩි ෆීලිං එකක් මේ ටවුන් වල තියෙනවා. මේ ලංකාවේ කොඩි දෙක තුනකුත් දැක්කා. ඒ කියන්නේ මේ හොඳ ක්‍රවුඩ් එකක් අද. ඒ කියන්නේ මොකද ෆුල් හවුස්. මේ ටිකට් හොයනවා. මේ ගොඩක් මෙහි ඉන්න යාළුවෝ අපිටත් කතා කරනවා. ඒ කියන්නේ මේක අර අබු ඩාබි වල අපි දැක්කේ නෑ. අර මේ ප්‍රේමදාස හිතට සනීපයි ෆීලිං එකක් එනවා. හිතට සනීපයි. හරි සතුටුයි. මහේල ජයවර්ධන දැන් මේ තරගයෙන් පස්සේ ඇසම් කණ්ඩායමෙන් ඉවත් වෙනවා. ඊට පස්සේ මොනවද ඔහු කරන්න බලාපොරොත්තු වෙන්නේ කියන එක ඔබට විමසන්නට අවස්ථාවක් තිබුණාද නැත්නම් ඔබ දන්නවද මොන හරි ගැන? ඔව් ඇත්තටම ඊයේ මම මහේලත් සමග මේ පොඩි සම්මුඛ සාකච්ඡාවක් සිදු කළා. එතනදී මම කිව්වා මේ ලොකු ලංකාවේ ලොකු ක්‍රීඩා ලෝලීන්ගේ ලොකු ඉල්ලීමක් තියෙනවා මේ ඉන්න කියන එක. ඉතින් එයා ඇත්තටම කරුණු පැහැදිලි කළා. විශේෂයෙන්ම දැනට ජූනි මාසයේ සිට ඉඳලා තියෙන්නේ ඉතින් විවිධ බබල් වල. ඉතින් එයා මේ මොකද දැන් සාමාන්‍යයෙන් ඒගොල්ලන්ට අපි මාධ්‍යවේදීන් හැටියට අපිටවත් හම්බෙන්න බෑ. ඉතින් එයා පිට මේ බබල් එකෙන් පිට කවුරුත් හම්බෙලා නැහැලු මාස 4කට 5කට. ඉතින් එයා කියනවා මේක අනිවාර්යෙන් ගෙදර දුවත් දැන් එයාව අමතක කරන තත්ත්වයටපත් වෙලා තියෙන හින්දා අනිවාර්යෙන්ම මේ ගෙදර යන්න ඕනේ. නමුත් එයා පැහැදිලිවම කිව්වා මේ කණ්ඩායමේ විවිධ එයා තරඟ මේ මීටින්ග්ස් වලට ඒවට ඔන්ලයින් එකතු වෙන්න බලාපොරොත්තු වෙනවා. අතර මේ කැම්පේන් එක එයා පොඩි සැලැස්මක් එක්ක කරන කැම්පේන් එකක් මේ වර්ල්ඩ් කප් කැම්පේන් එක. ඉතින් ඒවට යම් දායකත්වයක් දෙන්න හම්බ වෙනවා කියලා එයා දන්නවා මේ ලංකාවේ මේකට දැඩි ඉල්ලීමක් තියෙනවා යාට ඉන්න කියලා. ඉතින් ඒක තමයි මම දැන් ඊයේ සම්මුඛ සාකච්ඡාවකදී එයා පැහැදිලි කරේ මේ මාධ්‍යවේදීන්ට එයා පොඩක් කතා කරා මේ මට මේකේ මෙහෙම දුෂ්කරතාවයක් තියෙනවා මට ඉල්ලීමක් කරනවා. නමුත් මම මේක කොහොම හරි මේ ගෙදර ඉඳන් හරි මේ පළලා මේ මගේ සැලැස්ම මගේ ප්ලෑන්ස් ටික මම ඒගොල්ලන්ට කියනවා. ඉතින් මම ඇත්තටම මේ සමහර දේවල් එක්ක දැන් සෝෂල් මීඩියා වල එයා ගන්න තීරණ ගැන පවා ලොකු ඉල්ලීමක් කියනවා. යා කියනවා ඉතින් මේවා 70% ලොකු ප්‍රශංසාවක් වර්ධින්න පුළුවන්. ඇප්‍රීසියේෂන් එකක් තියෙනවා ඇත්තට. ප්‍රශංසාවක් තියෙනවා. නමුත් එයා කියන්නේ මේවා හරියන්න පුළුවන් වර්ධින්න පුළුවන්. මොකද මං තැනකදී මතක් කරපු දෙයක් තමයි මං කොහෙන් හැමෝම හොඳ කියනවා. එක වෙලාවක යම් මේ වැරදුනාම ඒ කියන්නේ බැනුම් අහන්නත් පුළුවන්. ඉතින් එහෙම දේවල් වෙන්න පුළුවන්. ඉතින් ඒ හින්දා ඒ දෙකට මේගොල්ලෝ සූදානම්. ඉතින් මොකද දැන් දිනේෂ් චන්දිමාල්ගේ ඒ කණ්ඩායමේ ඉන්න ගැන විවිධ චෝදනා තියෙනවා. ඉතින් ඒ වගේම මේ අතුම් නිසංක එදා සාර්ථක වුණින්ද ඒ ගැන හොඳ කියනවා. ඉතින් මේවා සාමාන්‍යයෙන් දෙපැත්තටම යන්න පුළුවන් දේවල්.
Azam, just a quick one before we let you go. Now, we obviously we're talking about Mahela Jayawardene, and yes, there is a massive request from almost everybody, every cricket-loving fan, for him to be there in presence. But he has clearly indicated the fact that he is going to be in touch with them technologically. How does that change in any way, apart from the person being right there, from a person actually is on Zoom calls or video calls, etc.? How much can he contribute through technology, if that is the case? Exactly. I think he will be missed, because I think, for example, if you look at the last game, the game against Ireland, when Sri Lanka lost 3 wickets, I think that would have been a sudden call to send Wanindu. Yes, they had planned it, but that would have been a sudden decision. I think Kapu can tell about how these things happen suddenly. So I don't think he can be part of those discussions, because I think you will have to. It will be like pre-match planning. That is what he can get involved, and maybe he can talk to the boys. And I think what he said was like he has already kind of given a plan, and it's actually the duty of the head coach and the others. There is a big think tank behind the team, so, and he believes that they can get the message forward. It's only that I think the insights during the game, for example, some of the suggestions he makes, sudden changes, those things, because now you pass that message, so that will be really missed. But I think he'll get involved in I hope he'll get involved in selection and other matters. Just a quick one before we obviously let you go, Azam, and I think most of our cricket fans would like to know if there is any indication as far as the composition. Kalum, other team එක? අන්න හරි. මම ඒක අහන්න තමයි හිටියේ. ඔව් කියන අවසන් වශයෙන් ඔබට ක්‍රිකට් 12 දෙනෙක් නම් කරගන්න ඕනේ. ඒ 12 දෙනා චරිත අසලංකේ 12 දෙනා අතර ඉන්නවා කියලා කියනවා. මේ දැනටම නමුත් ඒකේ කිසිම තහවුරු කිරීමක් නැහැ. ඒ කියන්නේ ඔබ හිතන්නේ චන්දමාන එරිට අවස්ථාවක් ලබා දෙන්නද බලාපොරොත්තු, මොකද ජයග්‍රාහී කණ්ඩායම දිගටම ක්‍රීඩා කරනවා නම්? මම හිතන්නේ මෙහෙම, ඒක අපිට කිව්ව විදිහට ඒ තීරණය 50-50 ඉන්නේ මේ වෙන විට. ඉතින් බොහෝ දුරට මේ ඊයේ රාත්‍රියේ තිබුණේ චරිත අසලංකට අවස්ථාවක් දෙනවා පාටකුත් තිබුණා. නමුත් ඒක තහවුරු කිරීමක් කරේ නැහැ. මේක අර මහලගේ සම්මුඛ සාකච්ඡාවට මම ඇහුවා. ඒකට කිව්වේ ඒ ගැන තීරණයක් ගත යුතුයි කියන මිසක් ඒක කිසිම මේ එහෙම සාතික පිළිතුරක් දුන්නේ නැහැ. නමුත් ඔහු එක දෙයක් කිව්වා, මේ අපි ගොඩක් දෙනා සමහරවිට අපේ වේග පන්දියවන්නන් රෙස් කරන්න ඕනේ. අපේ පන්දියවන්නන් අපිට මොකද 22 මැච් එකක් තියෙනවා, 24 මැච් එකක් තියෙනවා, දෙකම සාජවල. නමුත් මහිල පැහැදිලිවම කිව්වා අපේ ක්‍රීඩකයෝ සාජ ක්‍රීඩාංගණේ ක්‍රීඩා කළ නැති හින්දා අනිවාර්යෙන් අද ශ්‍රී ලංකා ෆුල් සයිඩ් ක්‍රීඩා කරනවා. ඒ කියන්නේ මේ උන්ගේ හොඳ මේලක 11 ක්‍රීඩා කරනවා. මොකද 24 වෙනිදා තරඟයට කලින් උන්ට එකම අවස්ථාවයි තියෙන්නේ මේ තරඟාවලිය ක්‍රීඩා කරන්න. මේ එතකොට අපේ තරඟ තුනක්ම අපේ ඉස්සරහට තියෙන සාජා ක්‍රීඩාංගණේ. මොකද දුබායි වල එකයි අබු ඩාබි වල එකයි තමයි අපිට ඊළඟ මේ සුපර් 12 වටේ තරඟ තියෙන්නේ. ඉතින් සාජා ක්‍රීඩාංගණේ ක්‍රීඩා කිරීම ඉතාමත් වැදගත්. ඉතින් මට මේ කණ්ඩායමේ තියෙන එකම ප්‍රශ්නේ තමයි මේ අර තුන්වෙනි දඟපන්දියවන්නෙක් නොමැති වීම. ඒතර එතනදී මොකද සාජා ක්‍රීඩාංගණේ අපි දන්නවා ස්ලෝ විකට් එකක්. ඉතින් චරිත අසලංකටත් පන්දියවන්න පුළුවන් කියලා කියනවා. එතකොට ධනංජය තුන්වෙනි දඟපන්දියවන්නෙක් අවශ්‍යද? මං හිතන්නේ අද තරඟයට අවශ්‍ය වෙන්නේ නැහැ. නමුත් සාජා තනතිල්ල බලනකොට අපි ඉස්සරහට බලනකොට ඔතන තමයි ගැටලු වෙන්නේ, විශේෂයෙන්ම බටහිර ඉන්දියා කොදෙව්, එතකොට ඉංග්ලන්ඩ්, සවුත් ආෆ්‍රිකා, ඕස්ට්‍රේලියා සමග ක්‍රීඩා කරනකොට අපි දැන් කම්පොසිෂන් එකම යනවාද කියන ගැටලුව. මොකද සාජා විකට් එක මහිලත්ව හරි ස්ලෝ විකට් එකක් කියලා මේ IPL එකේ තිබුණේ. ඉතින් ඒකත් එක්ක තමයි ඔය වෙනස වෙන්න පුළුවන් නම් මොකක් හරි වෙනසක් එහෙම වෙන්න පුළුවන්. මොකද මේ ජයග්‍රාහී කම්බිනේෂන් එකම ඉදිරියට යයි කියලා කියන්න අමාරුයි. මේ ඔය මේ පිච් එකේ සිටුේෂන් එකයි මේ ඒවත් එක්ක. ඉතින් එතනදී පොඩි ශ්‍රී ලංකා කණ්ඩායමේ දැන් තියෙන ඔය මේ මොකද මේ පිටිකරන ලයිස්තුව දැන් තියෙන ලයිස්තුව ගත්තම ඒගොල්ලන්ගේ টොප් 6න් දඟපන්දියවන්න පුළුවන් කෙනෙක් නැහැ. මොකද කුසල් ජනිත පන්දියව යා කඩලු රකින්නවා, පැතුම් නිස්සංක පන්දියවන්නේ නැහැ, අවිෂ්ක වනණ්ඩු පන්දියවන්නේ නැහැ. අපි ඉස්සර කියන විදිහට ඉස්සර හිටියා සනත් ජයසූරිය හෝ දිල්ෂාන් පන්දියවන්න. එතකොට එතනදී අර දඟපන්දියවන්නේගේ අඩුවක් තියෙනවා. ඉතින් එතනදී ඒ සමයට ඒ ඉස්සරහට වෙන චේන්ජ් එක ඒකත් බලලා වෙන්න පුළුවන්. ධනංජය සිල්වා හෝ චරිත අසලංක භාවිත කරන බොහොම ස්තුතියි. මේ අද සිකුරාදා දවසේ රාත්‍රියේ නේද ජයග්‍රහණය කළොත් මිතුරන් කවුරු හරි හම්බෙන්න බලාපොරොත්තුවක් තියෙනවද? ඔව් ඉතින් මම හිතන්නේ මේ පාර ලොකු ප්‍රශ්නයක් තියෙනවා කැලුමයි. සාමාන්‍යයෙන් අපි ඕගොල්ලෝ කලින් ටුවර් ගියාම එහෙම කැරකෙන්න පුළුවන්. මේකෙදි පොඩි ප්‍රශ්නයක් තියෙනවා මේ PCR ප්‍රශ්නේ. ඒකට තියෙන ඔබ ඉන්න කාමරේට ගෙන්න ගන්න එක.
විකල්ප එතන ප්‍රශ්නේ දැන් එන පුද්ගලයාවත් එනං PCR එකක් කරලා එන්න කියන්නේ. මොකද හෙට දවසේ ගිහිල්ලා ටෙස්ට් එක කරනකොට පොසිටිව් වුණොත් ලොකු ප්‍රශ්නයක්. නෑ හරි පරිස්සමෙන් යන්නේ මොකද මේ අර පරිස්සමෙන් ඉන්න මොකද ඔයේදී යම් ප්‍රශ්නයක් මතුවෙන අපි ප්‍රාර්ථනා කරන ඔබට එහෙම වෙන්නේ නැහැ. ඉතින් ඇත්තටම මේ ලොකු දෙයක් කොහොම අපිට මේ වාර්තාකරණය විනිවිදකරණය කියන්නේ සෙසු ඒවත් එක්ක කල්පනා කරපුවම බොහොම ස්තුතියි. Inside Storeroom brought to you by Flash Digital Bank Account powered by Commercial Bank. පරිස්සමට ගෙදර ඉඳන් ඕනම ගනුදෙනුවක් කරන්න ෆ්ලෑෂ් ඇප් එක සමග ගෙදර ඉඳන් ෆ්ලෑෂ් account එකක් ඕපන් කරන්න ඕනෙම ගිණුමකට මුදල් හුවමාරු කරන්න ඕනෙම බැංක් එකක account එකක් ෆ්ලෑෂ් ඇප් එකට ලින්ක් කරන්න බිල්පත් ගෙවීම් ගෙදර ඉඳන්ම කරන්න ෆ්ලෑෂ් ඇප් එක ඔබේ ස්මාර්ට් දුරකථනයට ඩවුන්ලෝඩ් කරගන්න ගෙදර ඉඳන් ෆ්ලෑෂ් account එකක් අදම ඕපන් කරන්න හැමදාටම ගැලපෙන ඩිජිටල් බැංක් එක ෆ්ලෑෂ් කමර්ෂල් බැංකුවේ